සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා ඔයාලා හැමෝටම. ඔයාලා මේකතු වෙලා ඉන්නේ ස්මාර්ට් ඔෆිස් YouTube channel එකත් එක්ක. අපි මේ කතා කරමින් ඉන්නේ Excel basics ගැන. එතකොට පහුගිය වීඩියෝ එකේදී මම ඔයාලත් එක්ක කතා කරා condition formatting කොහොමද අපි use කරන්නේ, ඒ වගේ මොනවද අපිට කරන්න පුළුවන් දේවල් බේසික් කොටසක් කතා කරා. ඊට අමතරව ඊට කලින් වීඩියෝ වලදී මම කතා කරා Excel use කරද්දී අපිට ඕන වෙන බේසික් දේවල් මොනවද කියන එක. මේ වීඩියෝ එකේදී මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඉතාමත් වැදගත්ම කොටසක් Excel වල තියෙන, ඒ තමයි ෆෝමියුලා. ෆෝමියුලා එක කොහොමද වැඩ කරන්නේ, ෆෝමියුලා කියන්නේ මොනවද, ෆෝමියුලා එක කොහොමද වැඩ කරන්නේ, සහ ෆෝමියුලා වලින් අපිට වැඩ ටික ලේසි කරන්න පුළුවන් දේවල් මොනවද කියලා කතා කරන්න තමයි අපි මේ සූදානම් වෙන්නේ. හරි. ඉස්සෙල්ලාම අපි ෆෝමියුලා කියන කතා කරමු. මම මේ ටික විස්තර කරන්නේ Excel ගැන. Excel වල වැඩ කරලම නැති බේසික් අයිඩියාවක් නැති අයට තමයි මේ කොටස. ඉතින් මේකෙදි මම කියලා දෙන්නම් ඔයාලට ෆෝමියුලා කියන්නේ මොකක්ද කියලා. ෆෝමියුලා එකක් කියන්නේ අපිට මොනවා හරි දෙයක් ගණනය කරන්න. එක්කෝ මොනවා හරි නම්බර්ස් තියෙනවා නම් ඒවා ගණනය කරන්න, ඊට පස්සේ ඩේට් එකක්, ඊට පස්සේ ටෙක්ස්ට් එකක්, ඒකේ වැලියු එකක් මොකක් හරි ගන්න, ඒ වගේ දෙයකට යූස් කරන්න පුළුවන් දේවල් තමයි මේ ෆෝමියුලාස් කියන්නේ. එතකොට අපි Excel වලදී සාමාන්‍යයෙන් මම අර කලින් කියලා දුන්නා වලට මේ තියෙන සෙල්ස්. එතකොට මේ සෙල් වල තියෙන එකතුව අපිට අවශ්‍ය විදිහට අපිට අවශ්‍ය තැනකට එකතු කරලා ගන්න පුළුවන්. එතකොට අපි normal ෆෝමියුලා වලට එන්න කලින් normally අපිට පුළුවන් මෙතන තියෙනවා sales කියන කොලම් එක. මට ඕනේ මේ sales කියන කොලම් එක එකතුව ගන්න. මට පුළුවන් මේම ධන ලකුණ හෝ සමාන ලකුණ ගහලා මෙයා එකතු කරගෙන යන්න පුළුවන්. ඔය වගේ. ඊට පස්සේ මට අඩු කරන්න ඕනේ නම් මයිනස් මාක් එක ගැහුවා අඩු කරගෙන යන්න පුළුවන්. ආයෙත් එකතු කරන්න ඕන නම් එකතු කරන්න පුළුවන්. ඔය වගේ හදා ගන්න පුළුවන්. එතකොට ෆෝමියුලා කියන්නේ මේ Excel වල තියෙනවා ෆික්ස් ෆෝමියුලාස්. කියන්නේ කලින් ලියලා තියෙන එක එක වෙන වෙන කාර්යයන් සඳහා ලියලා තියෙන ෆෝමියුලාස් තියෙනවා. ඔයාලා ගියොත් මේ ෆෝමියුලාස් කියන ටැබ් එකට, ෆෝමියුලාස් කියන ටැබ් එකේ පුරාම තියෙන්නේ එහෙම වෙනස් කාර්යයන් සඳහා ලියපු ගණනය කරන්න ලියපු ෆෝමියුලාස්. මුලින්ම මෙතන තියෙනවා ෆයිනෑන්ෂල් ෆෝමියුලාස් තියෙනවා. ඔයා සාමාන්‍යයෙන් රේෂියෝස් එක වැඩ කරන කෙනෙක් නම් accounting ratios එක, එතකොට ඔයාලට ඕන වෙන ෆෝමියුලාස් මෙතන තියෙනවා. ඊට පස්සේ logical formulas තියෙනවා. අපිට පුළුවන් ටෙක්ස්ට් එක වැඩ කරද්දී ඒවට යූස් කරන්න පුළුවන්. ඊට පස්සේ ගණිතමය කටයුතු අපිට ලොජිකල් විදිහට හිතලා මේ යොදා ගන්න පුළුවන් ෆෝමියුලාස් තියෙනවා, ලොජිකල් ෆෝමියුලාස්. ඊට පස්සේ ටෙක්ස්ට් ෆෝමියුලාස් තියෙනවා. අපිට කලින් ගෝගේ වාක්‍ය ඛණ්ඩ, වචන, ඒ වගේ දේවල් එක්ක වැඩ කරද්දී අපිට මේ ටෙක්ස්ට් ෆෝමියුලා යූස් කරන්න පුළුවන්. මම ඉස්සරහට කියලා දෙන්නම් මේ වගේ මොනවද වෙනම කරන්න පුළුවන් දේවල්, මොනවද අවස්ථාවද මේවා යොදා ගන්න පුළුවන් කියලා. ඊට අමතරව date time කියලා කොටසක් තියෙනවා. මේකේ දින සම්බන්ධ date සහ time සම්බන්ධ වැඩ කරද්දී අපිට යූස් කරන්න පුළුවන් ෆෝමියුලාස්. අපිට දින එක දිනකින් තව දිනයක් අඩු කරන්න, ඊට පස්සේ වෙලාවක් අඩු කරන්න, එකතු කරන්න, ඒ වගේ දේවල් වලට යූස් කරන්න පුළුවන් මේ date and time කියන කොටසේ තියෙන ෆෝමියුලාස්. ඊට පස්සේ lookup formulas තියෙනවා. lookup formulas වලින් කරන්නේ අපිට පුළුවන් වෙනත් තැනක තියෙන දෙයක් අපිට අවශ්‍ය තැනට ලින්ක් කරලා ගන්න පුළුවන්. එතකොට ඒවට යූස් කරන ෆෝමියුලාස් තමයි lookup formulas තියෙනවා. ඊට අමතරව තියෙනවා math and trick formulas තියෙනවා. සෑහෙන ෆෝමියුලාස් ගොඩක් තියෙනවා.
එතකොට මෙතන මෝ ෆන්ක්ෂන්ස් ගැන ස්ටැටිස්ටිකල් තියෙනවා, ඉන්ජිනියරින් තියෙනවා, කියුබ් තියෙනවා, ඉන්ෆෝමේෂන් තියෙනවා, කම්පැටබිලිටි තියෙනවා, වෙබ් කියලා තියෙනවා. මේ වගේ ෆෝමියුලා සෑහෙන ප්‍රමාණයක් මේක තියෙනවා. එතකොට මේ ෆෝමියුලා එකිනෙකට වෙනස් වූ කාර්යයන් සඳහා හදු ෆෝමියුලාස්. අපි ඉස්සරහදී කතා කරමු කොහොමද ෆෝමියුලාස් එක වැඩ කරන්නේ, මොනවද ඒකින් අපිට ගන්න පුළුවන් දේවල් කියලා. කොහොම වුණත් Excel වල වැඩ කරනවා නම් අනිවාර්යයෙන්ම ඉගෙන ගන්න ඕනිම දේ තමයි ෆෝමියුලාස්. Excel වල ගත්තට පස්සේ Excel වල තියෙනවා data analysis පැත්තක් තියෙනවා, ඊට පස්සේ data cleaning පැත්තක් තියෙනවා, ඊට පස්සේ ෆෝමියුලා තියෙනවා, macro තියෙනවා, VBA තියෙනවා. මේකේ මාර්ම ඉම්පෝර්ටන්ට් දේ ෆස්ට්ම ඉගෙන ගන්න ඕනිම දේ තමයි ෆෝමියුලාස්. එතකොට ඊළඟට මම ඉස්සරහදී කියලා දෙන්නම් මොනවද අපිට වැඩියෙන් යූස් වෙන ෆෝමියුලාස්, මොන වගේ තැන්වලද ඒවා යූස් කරන්න පුළුවන් කියන එක. මම මුලදීම කියලා දෙන්නම් ෆෝමියුලා ලියන්නේ කොහොමද කියන එක. මම මේකට යූස් කරගන්න අපි normal යූස් කරන ෆස්ට් ෆෝමියුලා එක. ඒක තමයි sum කියන ෆෝමියුලා එක. ෆෝමියුලා එක ලියන්න පටන් ගන්න පුළුවන්. මුලින්ම කියන ෆෝමියුලා එක ලියන්න පුළුවන් ආකාර දෙකක් තියෙනවා. එකක් අපිට ලියන්න පුළුවන් මැනුවල් අපිට ෆෝමියුලා එක ලියාගෙන යන්න පුළුවන්. මේ වගේ ලියාගෙන යන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට පුළුවන් මෙන්න මෙතන insert function කියන්නේ අපිට අවශ්‍ය තැන select කරලා insert function ගියාට පස්සේ තියෙන ඔක්කොම ෆෝමියුලා ටික මෙතන පෙන්නනවා. අපිට මෙතනින් all කියලා දෙන්න පුළුවන්. ඉතින් තෝරගන්න ෆයිනෑන්ෂල් ෆෝමියුලාස් ටික මෙතන පෙන්නනවා. ඊට පස්සේ date and time තියෙනවා, math තියෙනවා, statistical තියෙනවා. මේ වගේ logical තියෙනවා. එතකොට මෙතනින් අපිට තෝරගෙන මේ ෆෝමියුලා එක ලියන්න පුළුවන්. මෙතන ටයිප් කරලා go. මෙන්න බලන්න මෙතන අපිට ෆෝමියුලා එක අපිට sum කියන ෆෝමියුලා එක වුණ sum කියන ෆෝමියුලා එක නිකරා මෙතන sum කියන එක select වුණා. ඕකේ කරාට පස්සේ sum කියන ෆෝමියුලා එක ලියවීම එනවා. ඔයාලට මෙතන බැලුවොත් පේනවා මෙන්න sum කියන ෆෝමියුලා එක වෙලා තියෙනවා. එතකොට අපිට number 1 කියන එකේ අපිට දෙන්න තියෙන්නේ අපි කොතන ටිකද මේක එකතු කරන්න කියලා. අපිට ඕනම් පුළුවන් මේ ටික මෙහෙම එකතු කරන්න දෙනවා. ඊට පස්සේ අපිට දැන් ওই ටික එකතු වෙන්නේ ඕනේ. ඊට පස්සේ මෙතනට මොකුත් නැහැ. ඕකේ කරනවා. මෙන්න මෙතනට එකතු ආවා. එතකොට මම මෙතෙන්දි කරේ මේ මෙතන තිබ්බ එක පොඩ්ඩක් මේ පේන්නේ නැති නිසා පහළට ඇදලා ගත්තා. ඇදලා ගන්නකොට බලන්න මේක ඩබල් ක්ලික් කරොත් එහෙම මේ ෆෝමියුලා එක ඒ විදිහටම තියෙනවා. ෆෝමියුලා වෙනසක් වෙන්නේ නැහැ. Excel වල තියෙන විශේෂත්වය ඒකයි අපිට ෆෝමියුලා ලියලා ඒ අපි ෆෝමියුලා ලියන සෙල් එක එහෙට මෙහෙට අරගෙන අපිට අවශ්‍ය තැනට හදා ගන්න පුළුවන්. ඕනනම් අපිට පුළුවන් මේ වගේ තැනකට ගන්න. මොකොත් වෙනසක් වෙන්නේ නැහැ. ඩබල් ක්ලික් කරලා බැලුවොත් එහෙම ෆෝමියුලා එක තියෙනවා. ඔන්න ඔය විදිහට ෆෝමියුලාස් ලියන්න පුළුවන් insert function එකකින්. එහෙමත් නැත්නම් අපිට manual formula ලියන්න පුළුවන්. manual formula ලියනකොට මෙහෙමයි. එතකොට අපිට formula පටන් ගන්නදී අනිවාර්යයෙන්ම අපිට පටන් ගන්න වෙන්නේ එක්ක සමාන ලකුණින්, එහෙමත් නැත්නම් ධන ලකුණින්. formula පටන් ගන්න හරිම ක්‍රමේ සමාන ලකුණින් පටන් ගන්න එක. හැබැයි වල keyboard එකේ වැඩ කරද්දී පහසු දේ තමයි ධන ලකුණින් පටන් ගන්න එක. ඒතකොට සමහර අවස්ථාවල ධන ලකුණින් පටන් අරගෙන ෆෝමියුලා ලියද්දී ඔයාලට ටිකක් ඇඩ්වාන්ස් විදිහට යද්දී සමහර දැන් ෆෝමියුලා පොඩ්ඩක් වැඩ කරන්නෙත් දැන් එයි. එතකොට මෙහෙම කියන්න දෙනවා CC5 අය බෙදීම 17 මෙතන නම් ආවේ නැහැ. මේ බලන්න මෙතන මාරු වුණා මේ ධන ලකුණකට. සමාන ලකුණට මාරු වුණා. මෙතන ධන ලකුණෙන්
ලිව්වොත් එහෙම ඒක එන්නේ නැහැ. මේක මාරු වෙනවා නිතරම සමාන ලකුණකට. ඒ මේකට එන්න ඕනේ සමාන ලකුණ නිසා. ධන ලකුණෙන් තමයි අපිට කීබෝඩ් එක පහසුවෙන්ම ලියන්න පටන් ගන්න පුළුවන්. මොකද වේගෙන් වැඩ කරනකොට සමාන ලකුණු ගන්නට වඩා ධන ලකුණෙන් පටන් අරගෙන ෆෝමියුලා ලියාගෙන යන්න පුළුවන්. කොහොමයි? සමාන ලකුණෙන් පටන් අරන් ෆෝමියුලා ලියන්න පටන් ගන්නවා. අපි ලියන්නේ sum කියන ෆෝමියුලා එක. sum කියන්නේ එකතු කරනවා. එකතු කරන්න ගන්න ෆෝමියුලා එක sum කියන ෆෝමියුලා එක. ඕනම ෆෝමියුලා එකක් අපි ටයිප් කරන්න පටන් ගත්තට පස්සේ ඒ ෆෝමියුලා එකට සමාන සෙට් එකම අපිට drop down list එකකින් පෙන්නනවා. ෆෝමියුලා එක අපි සම්පූර්ණ අපිට ඕනි මේ ෆෝමියුලා එක නම් එක සිලෙක්ට් කරගන්න පුළුවන් මේ විදිහට. එහෙම නැත්නම් ලිව්වා අපිට මේකට ගිහිල්ලා ටැබ් එක ගැහුවොත් ෆෝමියුලා එක ඕපන් වෙනවා. ෆෝමියුලා එක ලියන්න වරහන් ඕපන් වෙනවා. අපිට කරන්න තියෙන්නේ sum ගැහුවා. sum එක නම් ඕනි ටැබ් එක ගැහුවා. අපිට ඕනි මෙතන තව ෆෝමියුලා තියෙනවා නිකම පෙන්නන්න sum if කියලා එකක්. ඒකම සිලෙක්ට් කරා ටැබ් එක ගැහුවා වරහන් ඕපන් වුණා. එතනින් පස්සේ වරහන් ඕපන් වුණාට පස්සේ ඒ වරහන ඇතුලේ Excel වලදී හැමතැනකම පෙන්නනවා ෆෝමියුලා එක මොකක්ද මේකෙන් කියන්නේ මේක ඊළඟ ස්ටෙප්ස් මොනවද කියන එක. ඒ ස්ටෙප්ස් බලාගෙන අපිට ෆෝමියුලා එක ලියාගෙන යන්න පුළුවන්. එතකොට sum කියන ෆෝමියුලා එකේ මෙන්න මෙතන පෙන්නන number 1. මේක කියන්නේ එකතු කරන්න number 1. එතකොට මට පුළුවන් ඕන මේ එකක් ගන්න එකතු කරන්න පුළුවන්. ඊට පස්සේ දාන්න කියන්නේ කමාවක්. ඊට පස්සේ number 2 දෙවෙනි එක. හරි. කමාවක්. ඊට පස්සේ number 3 මේක මම සිලෙක්ට් කරනවා. ඔන්න වගේ කරගෙන යන්න පුළුවන්. එහෙම නැත්නම් sum කියන ෆෝමියුලා එකේදී අපි number 1 කියන එකටම මෙන්න මේ ටික මෙහෙම සිලෙක්ට් කරලා ගන්නත් පුළුවන්. එතකොට මේ ෆෝමියුලා එක මෙතෙන් ක්ලෝස් කරන්නයි අපිට ඕනේ. ක්ලෝස් කරනකොට අපිට වරහන වහන්න වෙනවා. Excel වලදී අපිට වරහන shift එකත් එක්ක වරහන් දාලා වරහන් ක්ලෝස් කරන්න පුළුවන්. එහෙම නැත්නම් ෆෝමියුලා එකේ අවුලක් නැත්නම් අපිට enter බටන් එක ගැහුවට පස්සේ මේ බලන්න නිකම්ම වරහනක් ඇඩ් වෙනවා. ඇඩ් වෙලා ෆෝමියුලා එක ක්ලෝස් වෙනවා. ඔය විදිහටත් අපිට ෆෝමියුලා එක ලියන්න පුළුවන්. එතකොට ඕනම ෆෝමියුලා එකක් ලියද්දි ඔය විදිහටම අපිට ඔය පාත් එකේ අපිට පෙන්නනවා ෆෝමියුලා එක මොකක්ද නම, ඒකේ මොකක්ද ලියවෙන්නේ, ඊට පස්සේ ඒක ලියන්නේ කොහොමද කියන එක. මම තව ෆෝමියුලා එක පෙන්නන්න. sum if කියන මේ බලන්න මෙතන පෙන්නනවා adds the cells specified by a given condition or criteria. එතකොට ඒ ෆෝමියුලා එකෙන් කියන්නේ මොකක්ද කියන එක පෙන්නනවා. මම ඉස්සරහ පාඩමේදී කියලා දෙන්න මේ ෆෝමියුලා යූස් කරන්නේ කොහොමද කියන එක. ඊට පස්සේ අපි මේ ෆෝමියුලා එක වරහනක් දාලා ඕපන් කරාට පස්සේ ඊට පස්සේ පෙන්නනවා මේකේ ස්ටෙපින් ස්ටෙප් එක මොනවද මේ ෆෝමියුලා එක ෆිල් වෙන්න කරන්න ඕන දේවල් කියලා. මුලින්ම මේක කියනවා මේ sum if කියන රේන්ජ් එක සිලෙක්ට් කරන්න කියනවා. ඊට පස්සේ ඒක සිලෙක්ට් කරලා මේකට පස්සේ ක්‍රයිටීරියා එක සිලෙක්ට් කරන්න කියනවා. ඊට පස්සේ sum range එක සිලෙක්ට් කරන්න කියනවා. ඔය වගේ හැම ෆෝමියුලා එකම පාත් එක පෙන්නනවා මෙන්න මේ ටික තමයි ස්ටෙප් බයි ස්ටෙප් කරන්න ඕන දේවල් කියලා. ඒතකොට Excel වල ඇත්තටම Excel වල ෆෝමියුලා ලියන එක අමාරු නෑ. අපිට නිතරම ගයිඩ් කරනවා කොහොමද ෆෝමියුලා ලියන්න ඕනේ කියලා. ඒ නිසා ඉගෙන ගන්න හරි පහසුයි. ෆෝමියුලා මේවා එකට එකතු කරලා ලියන්න පුළුවන්. සමහරවිට ෆෝමියුලා වර්ග දෙක තුනක් එකට එකතු කරලා ලියන්න පුළුවන්. ඒ වගේ දේවල් ඇඩ්වාන්ස් දේවල් දිනවා. මම ඒවා ඉස්සරහ පාඩම්වලදී කියලා දෙන්නම්. හරි. Excel ෆෝමියුලා ලියන්න පටන් ගන්නකොට බේසික් ඉගෙන ගන්න ඕන දේවල් ටික ඔය ටික. වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න. ඊට පස්සේ මගේ ඉස්සරහ වීඩියෝත් එක්ක එකතු වෙලා ඉන්න කැමති අය channel එක subscribe කරන්න. share පාරකුත් දාන්න. ඊට පස්සේ අලුත් මාරංචි ලබන සතියේ ඉඳලා පටන් ගන්නවා Power BI basic course එක. ඔයාලා වෙනුවෙන් මොකද Excel use කරන අය
යෝස් කරන අය දන්නවා එක්සෙල් වලින් කොච්චර අමාරුද කියලා ඩෑෂ් බෝඩ් එකක් ගහගන්න ඩයිනමික් විදිහට හදාගන්න ඒ ෂෝස් ඔක්කොටම විසඳුමක් විදිහට ආපු ඇප් එකක් තමයි Power BI. දැන්ට ලෝකයේ තියෙන ජනප්‍රිය ඇප් එකක්. එතකොට Power BI කොහොමද වැඩ කරන්න කියලා ඔයාලට හරිම ලේසියෙන් ඉගෙන ගන්න පුළුවන් විදිහට next week ඉඳලා පටන් ගන්නවා. එකතු වෙලා ඉන්න මගේ channel එකත් එක්ක subscribe කරලා තියන්න. ඉස්සරහ වීඩියෝදී හම්බෙමු.